යකඩ පාලම ගාව කළු යකඩ පාලම ගාව යාළුවෝ ටික ෆොටෝ ගන්නවා ලස්සන පොයින්ට් එකක් පුදුමවදයක් දෙන්න පුදුමවදයක් දෙන්න ෆොටෝ එකක් ගන්න කියලා අර ඇක්ෂන් එකට ගහන්නලු මේ ඇක්ෂන් එකට ගහන්නලු ලස්සනයි මරු බල්ල යනවලු මරු නැවතිලා ඉන්නවා යාළුවෙක් ඉන්නවා ගන්න දිනවා ඒ යාළුවා අරගෙන එහෙම අපි අදිනවා බොගවන්තලාවේ කැම්පින් කරන්න තමයි හිතාගෙන ඉන්නේ පැය 4ක විතර ගමනකට පස්සේ නැවතිලා ඉන්නවා තව කිලෝමීටර් 71ක් විතර දිනවා යන්න පිළිල්ලවලු කොහොමද රහයිද අතිවිශිෂ්ටයි සත් කෑම කොහොමද ගොඩක් දෙනෙක් දන්න ක්ලෑර් නරපුන් මැදිය හරිත කන්දේ පාල කැම්පින් කරන තැනට බයිසිකල් වලින් ජීප් වලින් කැම්පින් කරන්න තැනට වෙන්න ලැබීම විශේෂත්වයක්. හරිත කන්දට ඇවිල්ලා ඉන්නේ හත්මාල් ඉන්නවත් එක්ක අපි දැන් මේ ප්ලේස් එකක් හොයන්න යනවා. කට්ටිය ගොඩක් ඇවිල්ලා ඉන්නවා ගොඩක් කියන්නේ. අතන සෙට් එකක් ඉන්නවා. මෙතන කැම්ප් කරලා දිනවා. කන්ද උඩත් කැම්ප් කරලා දිනවා. ප්ලේස් එකක් තමයි හරියාකාරව එකක් ගන්න සෙට් උන්නේ අයි ඉස්සරහට නැද්ද කැම්පින් කරන්න මේ තැන සෙට් උන්නේ තැනක් එහෙම අපි මෙතන ඊට පස්සේ ගාගත්තා උඩ නැද්ද මේ වගේ තැනක් මේ හරි එකක් තියෙනවා ලොකු ගහයට පොඩක්
අජ්බා එන්නත් දුඹ පොත් එන්නේ බලාගන්න හොඳ එන බැස්සොත් කොල්ලෝ නේද ගමේ නේද මේ බලම මල්ලි මේ බලම මල්ලි පියච්චයි උදේට රැගමුද හරිත ගම්ද නගින්න හිතාගෙන යනවා වෙලාව 5යි නොසිතු වෙලාවක වැස්සට අහුවෙලා ඉන්නවා කර කියාගන්න නැතුව කන්දුරට නගින්න වෙන්නේ නැහැ පුදුම කරදරයක් නුඹලගෙන් තියෙන්නේ මුගේ channel එක unfollow කරන්න unsubscribe කරන්න පාප මිත්‍රයෝ මේ ඉන්නේ පාප මිත්‍රයෝ අපි යවම්බා ලාවට පොද්දක් තමයි ගහන්නේ දැන් වෙලාව කීයද පොද්දක් ගහනවා මල්ලි තව 3යි මඩකලප කෙල්ලෙක් ඉන්නවා නම් මේ YouTube channel එකට we are running out fuel උඩට යනවා උඩට යන්නේ නැහැ වයින්කට අහුවේ හෙට උදේට යමන් බං ආතල් එකේ යවන්ත ඒක වෙයිද අපිට ඔක්කොම නගින්න බෑ නයිට උනොත් 10 වෙයි බලාගෙන භූමිතේ ලොකු නුනේ නෑ එමෙත් නෑ ඇත්තට මේවා පැට්‍රෝල් නෙවෙයි බයින දානවා ඒ වතු ඉනවා බං බීල් වෙනත් ඒ වතු කරන කෝදෙනම ලයිට් රේම පොත් කරන් ඔව් අපි ඩිස්කවරි බලලා මේ ඉගෙන ගත්තේ ඒ පට්ට බොරු බං අර කරන එක මොදිත් එක්ක ගිහලා මේ ගන්න යනවා මේ කෝට කෑල්ලක් අරගෙන අපි බූදල් දෙත් තාම ගන්න පස්සේ ඉල්ලනේ යා පීඹපම් බා අපි කප්පල නැත්නම් දෙකෝ කාම් කම් වරෙන් කවු ආවලවම් බඩගිනිවා අපි බෝ මන් කෑ නැද්ද මම ඔක්කොම හොඳයි ගව් එලගිරි කවුද මම කිව්වනේ දැන් වඩාරු අක්මාල් අර්ජුන් නෑ අජ්මල් රෙඩ්ඩිගේ මල්ලි අජ්මල් රෙඩ්ඩිගේ මල්ලි රෙඩ්ඩි බ්‍රෝස් හැබැයි ඌ නෑනේ රෙඩ්ඩි ලයින් එකේ කවුද මල්ලි නෑ රෙඩ්ඩි ලයින් එකේ හදන ලයින් මල්ලි කබීර් සින් ලයින් එකේ ඉන්නේ දෙන්නම එකයි නේ ඔව් හින්දි කොපියක් එයා වා එයි අකුරු සන්නායකයක්ද අකුරු සන්නායකතුමත් අපි කොට ගියා අර යාගයක් කරන්න අතර හිටරදා ඒ බලන්න ඒක විතරම දාන්න යාග පුළුවන් ස්පාක්ට ඔබ කියන්න වහින එක නවත්තන්න පුළුවන් ස්පාක් ඇතුළේ ඉන්න දුන්න යාගයා මට නෙවෙයි රියාත් පුළුවන් කොට බැස්ස නසරණි වෙලා ගියා ආ මේ අරු කතා කරා මිරිෂත් ඒ මොකද කියන්නේ මං අත දානවා හොඳේ මම හදලා තියන්නේ මේක දැන් මොබ්ලුස් නෙවෙයි හරි කරන්න දෙයක් නැහැ ඉතින් ඒක උපායයි කන්න පුළුවන් නේ කන්න පුළුවන් තව පොඩ්ඩක් වැදුරුණා සුපිරි අවුලක් නැහැ නැත කට හැකි ඒක තමයි මම කිව්වේ කන්න බැරි ගමන් නැහැ මේ යට වැදිලා නැහැ බං අත දැම්මොත් අවුලනේ ini oleh කට්ටිය ඔක්කොම නිදා ගන්න දන්නේ මොකද එළිය ගොඩක් සීතලයි එහෙනම් අපි උදේට හමු වෙමු
ස්නැප් ගන්න දෙන්නේ නැහැ. තයෙක් ගනි. ඒක සමා වෙන්න. කාර්මික දෝෂය. ඒ පාන් කෑල්ලවල මංගෝ. හරි නෑ නේ පාන්. කැඩෙනවා. දැන් ගන්න පුළුවන් පාන් කියලා තියෙන්නේ උතන. තු මේක දුර රස්නේ. මේ ප්‍රාන් බෑන්ඩ් එක හොඳ නෑ. මේ টොප් බර්ගර්. টොප් හරිත කන්දර ආම්බස්සේ හරිත කන්දේ වතුර ගන්න තැනක් විදිහට තියෙනවා ඉස්සරහා මේ උල්පතක් ඒකට ගිහිල්ලා බලමු කොහොමද වතුර ගන්න වතුර පිරිසිදුනත් නැතත් බොන්න වතුර ගන්න තියෙන්නේ එතනින් තමයි උල්පතක් හින්දා පිරිසිදු ඇති කියලා මම හිතනවා. හරිත කන්දේ වතුර ගන්න තියෙන තමයි. ඩ්‍රීම් ස්ටාර්ගේ ජනිත් අයියා ඇවිල්ලා ඉන්නවා මියුසික් වීඩියෝ එකක් කරන්න. ඇවිල්ලා දැන් හරිත කන්දේ වතුර ටිකක් ගන්න ඇවිල්ලා ඉන්නවා. ඒ පොඩ්ඩක් තෙමිලා ඉන්නේ නේ. ඊයේ හැම කට්ටිය සීතලේ ඉඳලා තෙමිලා ඔන්න දැන් තමයි පොඩ්ඩක් ඉර පායලා ෂේප් එකේ ඉන්නේ නේ. අවුලක් නෑ දැන් නම් හිතලා අඩු වෙලා දිනවා. සෙට් එක හරි හැල. අයිබොක්ක කෝයිති හරිත කන්දේනවා නම් කෑම්පින් කරන්න සුපිරිම ප්ලේස් එක මේ තමයි තින්නේ. හැබැයි ඉතින් කලින් මෙන්න ඕනේ මේ ප්ලේස් එක අල්ලගන්න. සුපිරි තැන්තරාවක් එක්ක තියෙන සුපිරි ප්ලේස් එකක් පල්ලෙහා ෆයිනස් කස්කාව කෑම්පින් කරනවා නම් තම හරිත කන්දේ උඩ කැම්පින් කරන්න තියෙන තැන මෙතන මාරම ලස්සනයි. යට වගේ නෙවෙයි විව් එක මාරම ලස්සනයි. මැදක් කරයට ඇවිල්ලා තින්නේ කන්දේ තව උඩට නගින්න තියෙනවා. සරෙම්බේරෝ කඳු ටික තියෙනවා. පිටිපාද තියෙනවා. ටැක්ස් බුක් ඇති ඇවිල්ලම් බලා ගන්න සිරිපාදේ පේනවා. උඩ කඩුසු මොන්ද වගේ කියනවා. උඩට ගියාන් පස්සේ මාර view point එකක් තියෙනවා කියනවා. තනකොළ පිස්ස නිකන් නවසිලන්ත වගේ හරිත කන්ද කියලා තියෙනවා. බෝපත්තලාවත් කියලා කියනවා. ඇත්තටම බලුවොත් දාලා try කරමු නේද? නිව්සීලන්ත වගේ තමයි. කැම්පින් කරලා දිනවා මෙතන සෙට් එකක් ආවත් තිබුණා. මේ අපේ සෙට් එක අක්මාල් වේදන් දිනේ කොල්ලා මාගේ කූඩල්ල කාලා ඉන්න හොඳට ඊට දෙකක් විතර ගියා. දරුණු කූඩල්ල නන් නෙවෙයි. කූඩල්ලු මෙතන ලොකු බලපෑමක්. ලාමක කූඩල්ල මේක නෙවෙයි. හරිත කන්ද උඩට නැගලා දැන් කූඩාරන් අකුලගෙන හරිත කන්දට සමු දෙන්න තමයි හදන්නේ. නම් එවොන්ඩම thank you.